අපි ආවා මරදාන ශාන්ත ජෝසප් විද්‍යාලයට අති දක්ෂ යෝන් ක්‍රීඩකෙක් හමුවෙන්. ශාන්ත ජෝසප් විද්‍යාලය කියන්නේ අති දක්ෂ ක්‍රීඩකින් රැසක් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට බිහි කරපු පාසලක්. ක්‍රීඩා පිටියක් සමින්ද වාස්, ඒ වගේම දිමුත් කනාරත්න, තිසර පෙරේරා, අෂේන් ඩැනියෙල්, රොෂේන් සිල්වා, සදීර සමරවික්‍රම මේ වගේ දක්ෂ ක්‍රීඩකින් රැසක් ජාතික කණ්ඩායමට බිහි කරපු ක්‍රීඩා පිටියක් තමයි ශාන්ත ජෝසප් විද්‍යාලයේ ක්‍රීඩා පිටිය කියන්නේ. මේ ක්‍රීඩා පිටියෙන් බිහිවෙච්ච අති දක්ෂ යෝන් ලාබාල සහ නැගියන බලාපොරොත්තු තියාගන්න පුළුවන් ක්‍රීඩකෙක් හම්බ වෙන්න අපි අද ආවා මේ පාසලේ. එහෙනම් ගිහිල්ලා බලමු කවුද මේ දක්ෂ යෝන් ලාබාල ක්‍රීඩකයා කියලා. ඒ තමයි සදීෂ් ජයවර්ධනත් එක්ක අපි කතා බහ කරන්න දවසේ ශාන්ත ජෝසප් විද්‍යාලයේ මරදාන අපි වහගත් අපි දක්ෂ ක්‍රීඩකෙක් ශ්‍රී ලංකා 19-15 කණ්ඩායම නියෝජනය කරන ආරම්භක ප්‍රතිකරුවත් එක තමයි අපි අද දවසේදී අප්කමින් ක්‍රිකට් සෙග්මන්ට් එක කරන්නේ. සදීෂ් කොහමද? හොඳයි. දැන් වර්ල්ඩ් කප් එකේ වැඩ කරලා ලංකාවට ආපු ගමන් අපි සදීෂ් වල්ලගත්තේ. කොහමද අන්ඩර් 19 වර්ල්ඩ් කප් එක වෙස්ට් ඉන්ඩීස් වල තිබ්බේ? කොහොමද එක්ස්පීරියන්ස් එක? හොඳයි. ඒ ලොකු එක්ස්පීරියන්ස් එකක්. මගේ පළවෙනි මේ ටුවර් එක. මරටින් පිටගිල්ල ගොඩක් දේවල් අත්දැකීම් ලබා ගත්තා. අපිට ගොඩක් තිබ්බ අභියෝගයක් තමයි අපේ ලංකාවේ පිචස් උයි එහේ පිචස් එක පොඩ්ඩක් අපේ වෙනස්, කියන්නේ එහෙ පොඩ්ඩක් බවුන්සින් එකක් තියෙන්නේ. අපි හැම තනතිරම ක්‍රීඩා කරා. ගොඩක් අපි ඩුබා ඉන්ටර්නැෂනල් වගේ හොඳ ලොකු මේ ක්‍රීඩාංගණවල අපිට ශ්‍රී ලංකන චාන්ස් එකක් හම්බුණා. ඒ පරිසරයත් හරිම සුන්දරයි. ගොඩක් අත්දැකීම් ලබා ගත්තා. දැන් මේ ටුර්නමන්ට් එකේ විශේෂත්වය තමයි සදීෂ්, දැන් ශ්‍රී ලංකා ජාතික 19-15 ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වය දරන්නේ දුනිත් වෙල්ලාලගේ. දුනිත් වෙල්ලා ඔයාගේ පාසලේම අන්ඩර් 19 කැප්ටන්. දැන් ඔයාට පොඩි අමතර වාසියක් නැද්ද? දැන් දුනිත් තමයි ඔයාගේ පාසලේ කැප්ටන්, ඒ වගේම ශ්‍රී ලංකා ටීම් එකේ කැප්ටන්. එතකොට හොඳ සම්බන්ධතාවයක් තියෙනවනේ. ඒක කොහොමද දැනුනේ? දුනිත් වෙල්ලාලගේ ගැන කිව්වොත් අයියේ ඇත්තරම හොඳ නායකයෙක්. මම දැකලා තියෙන ඇත්තරම විශිෂ්ට නායකයෙක්. කණ්ඩායම මෙහෙවීමේදී එයාගේ දක්ෂතාව අති ඉහළයි. එයා හැමතිස්සම බලන්නේ මැචස් දිනන්නේ. එයා තනියම කරන්නේ නැහැ, ටීම් එකේ ඉන්න හැමෝමම එකතු කරගන්නවා. ඒකට ප්ලේයර්ස්ලාව කතා කරනවා. ප්ලේයර්ස්ලා වැඩිච්ච වෙලාවට එයා මේ මෙන්ටලියා ප්ලේයර්ස්ලාව මේ හොඳ දැනක තියාගෙන එයා හොඳ මේ කණ්ඩායම මේ ක්‍රීඩ මේ කටයුතු වලට සූදානම්. හරි සදීෂ්, දැන් 19-15 ලෝක කුසලානේ අපි දැක්ක ශ්‍රී ලංකාව ඉතාමත් හොඳින් ක්‍රීඩා කළා. අපි බලාපොරොත්තු වෙන ශ්‍රී ලංකා ෆයිනල්ස් ඒ කියලා. හැබැයි අපි සෙමි ෆයිනල් එකේදී අෆ්ගනිස්තාන් පරාදුණා. නැත්තම් අපි ෆයිනල් ගහන්න තිබ්බක හිතනවා සදීෂ් පරාදේ. කොහොම නමුත් 19 වර්ල්ඩ් කප් එකේ ඔයගොල්ලන්ගේ පර්ෆෝමන්ස් ගැන වාමක දිතෙන් හොඳට කරා අයියේ. අවුරුදු ගානකට පස්සේ තමයි අපි ක්වාටර් ෆයිනල් එකට ඇවිල්ලා තින්නේ. කණ්ඩායමක් වශයෙන් හොඳටම කට්ටිය සෙල්ලම් කරා. අපිට අෆ්ගනිස්තාන් මැච් එක ගත්තොත් ඒකේ අපේ අපි තරගේ හොඳට ක්‍රීඩා කරා, හොඳට පන්දු යව්වා. පොඩි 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 වැරදි ටිකක් නිසා තමයි අපිට ඒ තරගේ මේ වුණේ. හැබැයි මේ බාධා කිරීමක් කරනවා. ඒ රන් අවුට් එකෙන් පස්සේ කෝචස්ල බැන්නේ නැද්ද? ඇයි ඒ ලකුණු දීුවේ කියලා බැන්නේ නැද්ද? නෑ, ඒ අර ඒ මොහොත ගත්තොත් ගොඩක් ඉමෝෂනල්. ඒ කියන්නේ හිතා ගන්න බැරුණා කට්ටියට මොකක්ද උනේ කියලා. හැබැයි සර්ල් අපිට කියලා දුන්නා මේ මැච් එකේ වෙලාවත් ඒ මොකද්ද හැමදේ හැම තරගයකින්ම අපි ඉගෙන ගන්න දේවල් තියෙන ගොඩක් දේවල් ජීවිතේට. ක්‍රිකට් ක්‍රීඩාවේදී මේ අපිට තව මැචස් දෙකක් තිබ්බින්දා සර්ලා බැනලා ඒ ළමයාව මේව කරන්න යන්න නැතුව සර්ලා මම හිතන හොඳ දෙයක් කරා. මේ ළමයට කියලා දීලා මොකක්ද දෙන්න ඕනේ තවිසරට. මම හිතන්නේ උත්සාහ කරේ යා එක ලකුණක් අරගෙන අර බැට්ස්මන්ට ඊළඟට ෆේස් කරන්න අවස්ථාව දෙන්නම හැදුවා මම හිතන්නේ. ඒ වගේ ඒ වගේ ටාගට් එකක් තමයි තිබ්බේ. කොහොමද මහේල ජයවර්ධන හිටියා ඔයාලත් ඔයාලත් එක්ක මේ ටීම් එකේ කොහොමද මහේලගෙන් ලැබි සපෝට් එක? මහේලස අපේ වර්ල්ඩ් කප් එකේ මැද්දෙන් තමයි අපිත් එක්ක එකතු වුණේ. සර් ගොඩක් දේවල් කියලා දුන්නා අපිට. විශේෂයෙන්ම අපි මැද්දෙදි ගොඩක් දැනන් හිටියේ නැහැ. ගොඩක් මෙන්ටලි පැත්තෙන් ගොඩක් මැචස් අපිට චේන්ජස් චේන්ජ් කරන්න පුළුවන්. ගොඩක් يعني තරඟයට ගොඩක් දේවල් ඇඩ් කරන්න පුළුවන්. සර් ඒ ගොඩක් දේවල් කියලා දුන්නා. සර්ගේ තිබ්බ එක්ස්පීරියන්ස් එක අපි හැමෝම වගේ හොඳට ලබා ගත්ත එක. සර් අපිට ගොඩක් වටින දේවල් කියලා දුන්නා. ඊට අමතරව 19 වර්ල්ඩ් කප් එකේ අනිත් රටවල් ප්ලේස්ලා කොහොමද සදීෂ්? يعني
ඔලා ශ්‍රී ලංකාව පකිස්තාන් ඉන්දියාව වගේ ප්ලේස් වලට ශ්‍රී ලංකාව නම් වුණා ඇෆ්ගනිස්තාන් ඕස්ට්‍රේලියාවට පරාද කරා මැච් එක කොහමද ඒ රටවල ක්‍රීඩිත වලත් ගනුදෙනු කරපු ආකාරය ක්‍රීඩා කරද්දී හොඳ අර ෆ්‍රෙන්ඩ්ෂිප් එක තිබ්බා අපේ ඒ කියන්නේ හොඳ ජෙන්ටල්මන් ගේම් එකක් අපි ගහන්නේ ක්‍රිකට් එක කටිය සෝදශීලව ගැව්වා අපි කියන්නේ අපිටත් තියෙන ගොලන්ගේ ප්ලේස් ටැග් එක ඉගෙන ගන්න දේවල් අපි කියන්නේ ඕස්ට්‍රේලියා තරගේ අපි ජයග්‍රහණය කරා අපි කියන්නේ කාර්යකට පස්සේ ලොකු මේ අනිවාර්යෙන් ප්‍රබෝගටක් අනිවාර්යෙන් අපේ හොඳ මෙන්ලිය තත්ත්වය අපේ හොඳ තැනක තිබ්බා අපි පළවෙනි බංග්ලාදේශ ටූර් එකකින් ඉඳන් ගත්තොත් අපි එක දිගට හොඳ කෙනෙක් හොඳට කරගෙන ආවා 75% විතර තියෙන අපේ මේ ජයග්‍රහණයේ මේ ප්‍රතිශතය අවිෂ්ක ගුණවර්ධන ශම්මිල ගමගේ උපුල් සඳන අහහොද ලොකු කෝචින් ස්ටාෆ් එකක් හිටියා වලට ඒගොල්ලෝ මිල අපි සපෝට් එක කොහොමද හැම සර් කෙනෙක්ගේම ගොඩක් වටින දේවල් අපි ඉගෙන ගත්තා ක්‍රිකට් ක්‍රීඩාවේ ඒ කියන්නේ අපි පාසල් මට්ටමින් තව ඉස්සරහට යනකොට අපි මොනවද අපේ මේ ක්‍රිකට් ජීවිතයට එකතු කරගන්න ඕන දේවල් එතකොට ක්‍රීඩා කරනකොට තව මොනවද අපි එකතු කරගන්න ඕන දේවල් ගොඩාක් දේවල් ඉගෙන ගත්තා ඒ හොඳ අපි සදේෂ්ගේ දක්ෂතා ගැන කතා බහ කරන්න ඕනේ සදේෂ් කොතරම් සදේෂ් වන්ද කොතරම් හොඳින් ක්‍රීඩා කළාද කියලා අපි ගැන කතා බහ කරමු රයිට් සදේෂ් දැන් ඔයාගේ කොහොමද මේ ක්‍රිකට් ජීවිතය ආරම්භ කරන්නේ කොයි කාලේ පටන් ගත්තේ මුලින්ම අයියේ තාත්තා තමයි මට ග්‍රේඩ් 3 එකෙදි බැට් එක ගන්න උදව් කරේ. තාත්තා ක්‍රිකට් කෝච්ද? නෑ නෑ නෑ. තාත්තා ක්‍රිකට් සෙල්ලම් කරලා තිනවා. ආයිසෝ දන්නවනේ. ඔව් තාත්තා තමයි මුලින්ම කියලා දුන්නේ බැට් එක ගන්න. ඔකේ. ඒ ග්‍රේඩ් 3 එකෙන් තමයි පටන් ගත්තේ. ඊට පස්සේ මම මුලින්ම රාගම ක්ලබ් එකේ සෙල්ලම් කරා. ඉස්කෝලේ ඒතොර මුකුත් තිබ්බේ නෑ. ග්‍රේඩ් 3 එකේම රාගම ක්ලබ් එකේ ඒ කියන්නේ අකඩමික එකට සිලෙක්ට් වුණා. ඒකේ මම අවුරුද්දක් විතර සෙල්ලම් කරලා තමයි ඉස්කෝලේ ග්‍රේඩ් 4 අකඩමියට මේ ඊට පස්සේ සිලෙක්ට් වුනේ. ඔකේ. දැන් කොහොමද මේ සදීෂ් වයි ස්කූල් කාලේ කොහොමද වගේ පර්ෆෝමන්ස් අන්ඩර් 15 අන්ඩර් 13 අන්ඩර් 17 කොච්චර ලකුණු ගහලා තියෙනවද අන්ඩර් 13 එකේ මම අවුරුදු 3ක් සෙල්ලම් කරලා තිනවා. ඒකේ අන්තිම අවුරුද්දේ මේ පාසලේ නායකත්වය දරුවා. අන්තිම අවුරුද්දේ ලකුණු 425ක් ඇස් කරා. ඊට කලින් අවුරුද්දේ ලකුණු 250කට ආසන්න සංඛ්‍යාව ගැව්වා. ශතක දෙකක් ගැව්වා. ශතක 100ක් ගැව්වා. පිළියන්දර සෙන්ටර් එකට එකක් ගැව්වා. අනිත් එක මතක නැහැ. කොහමද අන්න 13 කාල ගහපුවානේ. ඊට සන්න 15 17 කාල ඔපෝච්චර් රන්ස් ගැව්වා. 15 එකේ පළවෙනි අවුරුද්දේ අයියේ මට මැචස් ටිකක් අහිමි වුණා මේ මට ඩෙන්ගු හැදුණා පරිණ අවුරුද්දේ. ඕකේ. දෙවෙනි අවුරුද්දේ මම 500 එකක් ලකුණු රැස් කරා. ශතක දෙකක් ගැහුවා ඒකේ. පණේවා කාට ශතකද ගැහුවේ? ශතක ආනන්ද විද්‍යාලයට එකක් ගැහුවා. අනිත් එක පිළියන්දර සෙන්ටරේටම ඒක රැස් කරා. ඕකේ. දැන් දැන් ගහපු අවුරුද්ද වල වැඩිම ලකුණු ගහපු අවුරුද්ද මොකද්ද? ඒ කියන්නේ එක ඊ එකක වැඩිම රන්ස් ගේ ක්‍රෝඩ් මම අන්ඩර් 13 එකේම අයියේ මේ 19 පාර ස්කොඩ් එකට සිලෙක්ට් වුණා ඒකේ 35 දෙනෙක් වගේ හිටියා අවුරුදු 13 ඉවරෙච්ච එක මම එතනට සිලෙක්ට් වුණා ඒකේ මම පළවෙනි අවුරුද්දේ මැචස් දෙකක් ගා ඊට පස්සේ සෙකන්ඩ් ලෙවල් එකේ ලකුණු 900ක් රැස් කරා ශතක දෙකයි 50 8ක් වගේ ශතක දෙකයි 50 8 ඒ අවුරුද්දේ මම පළමු ෆස්ට් රවුන්ඩ් කණ්ඩායම නියෝජනය කරා එක මැච් එකයි ගිහින් බිම් මැච් එක කලින් මැච් එක ඩෙබ්යු කරා හොඳයි දැන් සදීෂ් කොහොමද 17 19 වගේ කාලවලදී වාගේ හොඳම කාලේනේ ඒ කාලේ කොහොමද වාගේ පර්ෆෝමන්ස් 17 අය එක අවුරුද්දයි ගැව්වේ කොවිඩ් නිසා ගහන්න බැරි වුණා ඒ අවුරුද්දේ ලකුණු 250කට ආසන සංඛ්‍යාවක් ගැව්වා ශතක තිබ්බේ නැහැ 50 වැරස් කරේ ඊට පස්සේ අයියේ 19 වන් ඩේ ටෝර්නමන්ට් එකක් ගැව්වේ මම ඒකේ ලකුණු 264 රැස් කරා 52ක් රැස් කරා ඒකේ TA කාණ්ඩේ ලංකාවේම අත්වැනි ස්ථානය ලකුණු වලින් يعني TA කාණ්ඩේ වැඩිම ලකුණු ලාභින් අතර හත්වැනි ස්ථානය ඕකේ ඒක එකම කඩඩු රකින්න විදිහට වැඩිම ලකුණු රැස් කළා එතන ඒකෙන් තමයි මට චාන්ස් එක ගොඩක් ශ්‍රී ලංකා කණ්ඩායමට ඇරුණේ දැන් විකට් කීපර් කෙනෙක්ට මේ කතාවක් තියෙනවා විකට් කීපර් කෙනෙක් හොඳට බැට් කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා චාන්ස් එකක් තියෙනවා කියලා ඇත්තද සදීෂ් එක ඔව් අය අපි කට්ටිය ඉතිරි පස්සේ හොඳට බෝලේ පේනේ ඉන්න අතරයි දැන් ඕවර්ස් 50ක් අපි ෆීල් කරලා බැට් කරන්න යනවා කියන්නේ අයියේ බෝලේ ඇත්තටම හොඳට පේනවා අපිට ෂොට්ස් ගහලා එමුකුත් රැස් තියෙන දේකුත් නැහැ ඇත්තටම කිව්වොත් අපි බෝලෙත් එක්ක ස්ටඩි කරලා ගොඩක් වෙලා ඉඳලා තමයි යන්නේ ඒ කියන කතාව ඇත්තයි ඒ කඩු රකින්නට ගොඩක් පහසුයි හරි සදීෂ් වාගෙන ගොඩක් කතා බහට ලක් වෙච්ච කතාවක් තමයි වා මේ ලකුණු 200ක් ගහපේක
Kodi ada dikira karena mereka kok tiba ada asa, abai mang ada ekasih panen dala tiga waging reskar kata ekasih asuh atau na tiye kena kote, saya lagi dasi apa pasir record dekam mang kedua urut dua visi atak ada pasir. Maka di record dekam. Pasir desi apa hatra ekah ada tiba kali, abai record dekam tiba desi asuh ekah, mama desi itu nak gahari itu record dekam kedua itu dalam mang pasir devani ada highest individuals kowe. Kau tuh desi asu gak hati nih kau tuh? Desi asu gak gawe, das nama si asu gak nih di Peter Ham kita tuh. Apa itu di pedulat nane? Hari kau mari dandan Saint Joseph pake ikut tarangnya ikut wedding melakukan labin nanti Dewan Istana itu ini record dekat ini sadis jawa dan lakukan desi itu nak laba kata. Nota desi hata, desi hata. Nota out, nota out lakukan desi hata laba kata kurnya gak malih deh vidyal deh ribu. Dan sadis itu amat terwagi monati, khusus daksa si amat agunun siya monati. Mama sama ini pula ibaratnya apa gomang second level match cekak play kara, ikan ini kat gudak ikan ini mas bimbang level itu mona di leh mana abe itu bahasa ini second level match cekak lakunu ekasih ya, visi ganak press kalla, ini mana first level match cekak hamuna, ini mang honda bateri ini mang gawa apa kanda ini lakunu hata gan tiket hayat tiyedi, mami load bet kira itu kota, asuh ekak gawa sensibestian morotu tekta. Eko kodak ekeni match ke biara kan gahapon diinnya apa fasilitas diinnya match. Sadis dan nubah madde pelle fit karu ikut pas awam ke fit karu ikutna wicket keeper sah awam ke fit karu ini loko raja karu ikutin kan dana katule. Mata, orang ahan himpun kan nama, tapi dahana main fal Sri Lanka kan dia menyusun keluar gahap fal ini series tapi Bangladesh tanah gahap. Ini dahana main fal Sri Lanka kan dia menyusun ini unak kel dana gahap ham. Dengan hangi mukadde satu. Kodak satu juga ini, ikan yang api Sri Lanka kan dia masih letu nih api provincial tournament tag jauh itu kaling. Oke. E provincial tournament tag emang honda ramal lakukan reskara ike. Loko gamana kawa, ikan yang hamba. Ma itu nih, ubah district kan dia menaik atau turun ya itu? Under 15 nih. Under 15 nih kal district kan dia menaik atau turun? Pasu provincial kan, provincial nih itu nih. Provincial itu bener aja, orang dia 15 nih. Provincial itu apa? 19 nih kayaknya mulim ma api ter provincial esil letu nih trial match tag jauh. Oke. Ike mama lakukan hatak reskara. Ikan tamai mada provincial kan dia masih letu nih ike. AK lakunu matches satu rata lakunu kasi asu na back rest kara panah deka sama ga AK hundar me lakunu karura kene kide te provincial tournament te ke hundar me gahali te mang AK ni sama te loko awasta ada suna me sila kata hana pala kana merin dan Bangladesh tarang kita me be palung tarang ke muka di tu ne muka kamu de sela kuru kudi loko ade ke mang kaye muka de ina jati antara tarang geak AK parin bol face kare mama Oh, tangan kita berkeri. Ani petwe jiwa kesasihan gitu. Oke. Bahaya itu nanti paling boleh gak international experience. Iya, ada podi ada hitam mereka. Cakit dia kaya ini. Gahuwe damul le. Damul le. Rangit damul ke. Damul. Dan paling ini matches dekat kau bagi aku. Nih Bangladesh match. Tunang gahuwe. Bangladesh tunang gahuwe. Panas ada rest kerap. Evela evne kang apa open kini gahari tiennya panak. Tuh Lanka dahana mempal Sri Lanka kanda me pal. Panah gabu paling ini open ini dia terma ikan gudah satu tu ya na. Okay, panah satu lagi apa? Bangladesh itu. Sama ni Bangladesh itu dekat ini Lanka ada ecra asalnya ni. Kau mau tu Bangladesh itu dekat ini kerana dulu kerana. Gudah dahana yang balik anda, gudah api tengah mitra sih lundah maget. Adatat ya lo dengen tuh dengen kini Okay, kata apa kerana? Memang ini tuh dari mitra sih kira lori nih cerita tuh dari Bangladesh itu dekat ini sa. Ida pas saya waktu itu memang international matches. Ida pas saya ini England ni ke pas ni match juga hua. England tu agak langka lah tu. Eke lakun kira dua. Eke lakun rescar kan hampun naya dia. Kau mesti England lagi team macam Sri Lanka di experience kau mesti kalau saya nunda professional kira tak gana ada England kira kian ni 19 team macam kau mesti.
කණ්ඩායම හොඳයි අයියේ. ඒගොල්ලන් අපි මැචස් පාක් සෙල්ලම් කරා. හොඳ තරඟකාරී තරඟාවලියක් තිබ්බ අපිට ඒකේ. තුන්ඩ දෙකක් විතර අපි ඒක දින්නා. ඒගොල්ලෝ කතා කරලා මොකද කියන්නේ ඒගොල්ලෝ? හොඳයි ඒගොල්ලෝ අදස් එම උමාරු කරනවා. ඒගොල්ලන් පොඩ්ඩක් අර ඒ කාලේ අවුවත් එක්ක ඒ රස්නේ ඇරි ඒ කාලේ ඒකින් පොඩ්ඩක් අනික දඹුල්ලේ ඕ දඹුමත් සමහරු නෑ ඒක ඒ SSC එක. SSC එක ලයික් ඕකේ. කොහොමගේ එක්ස්පීරියන්ස් එකද ඒක? හොඳයි ඒ කියන්නේ අපිට එක එක රටවල් හම්බෙනවා කියන්නේ හැම එකම අත්දැකීමක් ජීවිතේට. අපි ක්‍රිකට් ක්‍රීඩයක් විදිහට පාසල් ක්‍රීඩයක් විදිහට ගන්න පුළුවන් ලොකුම අත්දැකීම තමයි ජාත්‍යන්තරයට එක සෙල්ලම් කරන්නේ. අනිවාර්ය 19 15 කණ්ඩායම් නියෝජනය කළා ශ්‍රී ලංකා. ඔබ දැන් තරඟ කීයක් ක්‍රීඩකලා තියෙනවද? තරඟ 4ක් ක්‍රීඩකලා තියෙන ලොකු අවස්ථාවක්. දැන් සදීෂ් 19 15 දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ඉන්නවා. ඒක දැන් වාගෙන ගොඩක් අය බලාපොරොත්තු තියාගෙන ඉන්නවා විකට් කීපර් බැට්ස්මන් කෙනෙක් විදිහට. දැන් තව ස්ටෙප් එකක් ඉස්සරහට තියන්න ඕනේ. මොකක්ද ඊළඟ ස්ටෙප් එක? මගේ බලාපොරොත්තු අයියේ දැන් මේ ස්කූල් සීසන් එකේ ලකුණු 1000 ක්‍රස් කරන්න. ඊට පස්සේ අයියේ මම NCC ක්ලබ් එකේ තමයි සෙල්ලම් කරන්නේ. ක්ලබ් ටූර්නමන්ට් එකේ අන්ඩර් 23 ටූර්නමන්ට් එකක් යනවා. ඒකෙත් හොඳට පර්ෆෝම් කළා ශ්‍රී ලංකා ඒ ටීම් එක නියෝජනය කළා ජාතික කණ්ඩායම නියෝජනය කරන තමයි බලාපොරොත්තු. ඒ කියන්නේ අනාගත මහේල ජයවර්ධන වගේ වෙයිද? දැන් සදීෂ් ජයවර්ධන නිසා මම එක්වීම නැත්නම් විකට් කීපර් බැට්ස්මන් නිසා අනාගත කුමාර් සංගක්කාර වගේ වෙයිද? සෙන්ට් ජෝසප් එකේ සදීෂ් කවුරු වෙයිද? අපි කොහොමද හිතා ගන්න උනවා ගැන සංගක්කාර වගේ නංග අනාගත කුමාර් සංගක්කාර වගේ වෙයි කියලා අපි හිතන ඇත්තටම එහෙම වෙන්න පුළුවන් නම් සදීෂ් ඒක වා පෞද්ගලික ලබන ජයග්‍රහණයක් විතරක් නෙමෙයි. අයි මම එහෙම කියන්නේ දන්නවද? කුමාර් සංගක්කාර වගේ වට වෙන්න පුළුවන් නම් අපි රටක් විදිහට ලබන ජයග්‍රහණයක් ඒක. මොකද සංගක්කාර නිසා අපි ගොඩාක් මැචස් දිනුවා. අපි රටේ ගොඩක් ආඩම්බරයක් ගෙනල්ලා දුන්න ක්‍රීඩකෙක්. ඉතින් තව සංගක්කාර කෙනෙක් බිහිනවා කියන්නේ ශ්‍රී ලාංකිකින් විදිහට අපිට ආඩම්බර වෙන්න පුළුවන්. ඒ නිසා වටේ දෙක ගන්න අනිවාර්යෙන්ම හැකියාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් සදීෂ් මේ අපු ගමන්මක් ගැන මට මොනවද කියන්න තියෙන්නේ? තාම කිති ගමනක් තමයි ඇවිල්ලා තියෙන්නේ 19 15 ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරුවා. හැබැයි ලොකු සටනක් තියෙනවා ඔතන තියෙන. තව ක්‍රීඩකින් ගොඩාක් පිටිපස්සේ බලාගෙන ඉන්නවා. ඔයා ගොඩක් මහන්සි වෙන්නට ඕනේ. මොකද හිතෙන්නේ දැන්? ඇත්තටමයේ මං අද මේ තැන ඉන්නා නම් ගොඩක් මුලින් පරිණව ස්තුති කරන්න ඕනේ මගේ අම්මටයි තාත්තටයි මල්ල දෙන්නයි. ඒගොල්ලෝ තමයි මට මේ තැනට එන්න ගොඩක් උදව් කරේ මුලින්ම. ඊට පස්සේ ගත්තොත් කෝචස්ලා ගොඩක් සංඛ්‍යාවක් ඉන්නවා. නම් වශයෙන් කියන්න අමාරුයි. අතර අපේ පාසලේ ෆස්ට් ලෙවන් කෝච් රාමස ඇතුළුව ඒ මුළු ස්කෝයේ කෝචින් ස්ටාෆ් එක මතක් කරන්න ඕනේ. ගොඩක් සපෝට් එකක් දුන්නා. ඒ වගේම මගේ පෞද්ගලිකව මට උගන් ක්‍රිකට් ක්‍රීඩාවේ මගේ පොඩි කාලේ ඉඳලා මට කෝචස් දෙන්නෙක් ඉන්නවා. ප්‍රසන්න ප්‍රියංකර සර්යි ඉන්දික සේරම් සර්යි. ඒ දෙන්නම මතක් කරන්න ඕනේ. ඒ වගේම ඉන්දික සේරම් කියන්නේ ශ්‍රී ලංකා ගහපු ඉන්දික සර්යිද? ඔව් පොඩි කාලේ ඉඳන් ගත්තොත් මම රාගම ක්ලබ් එක සෙල්ලම් කරා. ඒ හැම සර් කෙනෙක්ව මතක් කරනවා. ඒ වගේම SSC මම අන්ඩර් 15 ටූර්නමන්ට් ගහලා තිනවා. SSC කැම සර් කෙනෙක්ව මතක් කරන්න ඕනේ. ඒ වගේම දැන් NCC ගහනවා. NCC ගන්න NCC කෝචස් ගොඩක් ඉන්නවා. NCC එකේ කෝචින් ස්ටාෆ් එකයි අතවර මගේ ශ්‍රී ලංකා අන්ඩර් 19 කෝචින් ස්ටාෆ් එකට ගොඩක් ස්තුතියන්ත වෙනවා. ගොඩක් ඉන්නවා අයියේ. නම් වශයෙන් කියන්න අමාරුයි. හැම වචනකින් අර උදව් කරපු හැම කෙනාටම ගොඩක් ස්තුතියි. සදීෂ් දැන් ෆලෝ කරන ක්‍රීඩකෙක් ඉන්නවද ලංකාවේ? මහල ජයවර්ධන නෑ මං කියන්න දැන් ටීම් එකේ මං මෙන්න මේ වගේ වෙන තමයි ආස කියලා. එහෙම දැන් ටීම් එකේ කවුරුහරි ෆලෝ කරන කෙනෙක් ඉන්නවද? දැන් ඔය කැමති ස්ටයිල්ස් බැට්ස්මන් කෙනෙක් කවුරුහරි එයාගේ බැටින් ස්ටයිල් එකට ආස හරි එහෙම කවුරුත් නැද්ද? මහල ජයවර්ධන තමයි ඉස්සරේ. මං හිතනවා නේ පැතුම් නිසංක වගේ කියලා බැට් කරාද? එහෙම නැද්ද? රයිට් මහල තමයි ආස. මං නෑ ඔන්ලි මහල බැටින් වල විකට් කීපර් කෙනෙක් ඉදේ සංගක්කාර. හොඳයි එහෙනම් සදීෂ් අවසන් වශයෙන් මොනවද අර කියන්න තියෙන්නේ? ඇත්තරම කියන්න ඕනේ අයියේ තාමන් 19 පාල ජාතික කණ්ඩායම මට තව ලොකු දුර කියන්න තියෙනවා අයියේ. ගොඩක් මාන්සි ඉන්න ඕනේ. ඔය ඉස්කෝලේ මතක් කරන සෙන් ජෝසප් විද්‍යාලේ ඉන්නේ. මම දන්නේ හරිම මම දන්න මතක් කරන මොන් සෙන් ජෝසප් එකේ කෝචින් ස්ටාෆ් එක රාමනායක සර්. මම දන්නේ හරිම නිහතමානී හරිම මේ ෆ්‍රෙන්ඩ්ලි සර් කෙනෙක්. ඕන වෙලාවක කතා කරමු කරලා ඕන දෙයක් අපිට මම හිතන්නේ විසඳ ගන්න පුළුවන්. අපි හදිස්සියේ කතා කරා වුණත් මේ ඕන වෙලාව කොහොම සුවදශීලීව අනුගමනය කරන කෙනෙක් මම දන්නේ දක්ෂ පුහුණු කරුවෙක් නේ. ඒ වගේම පාසලේ පයිතන්නේ අපේ ෆාදර්ස්ලා ස්ටාෆ් එක මේ ග්‍රවුන්ඩ් ස්ටාෆ් එක ප්ලේයර්ස්ලා හැමෝම සෙන් ජෝසප් එකේ හරිම මිත්‍රශීලී හරිම මේ හරි ෆ්‍රෙන්ඩ්ලි ඒගොල්ලෝනේ අර ගන්න හරි ලේසි. ඒගොල්ලෝ ගැන විශේෂයෙන් මතක් කරන්න අනිවාර්යෙන්ම අයියේ. අපේ ස්කෝලේ ගොඩක් ඔය අපි අන්තිම අවුරුදු කීපෙම ගොඩක් චැම්පියන්ෂිප් ගැහුවා. ඒකේ ලොකු රහසක් කියලා කිව්වත් නරකක් නැහැ. අපේ ගොඩක් ෆ්‍රෙන්ඩ්ෂිප් කට්ටියම එකතු ඒ කියන්නේ මොන දේ වුණත් අපි ගොඩක් එකතු වෙලා කරන්නේ හැමෝම.
කෝචස්ලා ෆාදර්ස්ලා ග්‍රවුන්ඩ් බෝයිස්ලා අපිට මාරිදිර සපෝට් කරනවා ටීම් එක ඇතුලේ අපි ගොඩක් ෆ්‍රෙන්ඩ්ෂිප් එක තියන් ෆ්‍රෙන්ඩ්ෂිප් එක තමයි අපි ගොඩක් චැම්පියන්ෂිප් එක ගහන්න ගොඩක් හේතු වෙන්නේ අවුරුදු එක දිගට දෙක තුනක් විතර මතන චැම්පියන්ෂිප් ගියා බිග් මැච් ගියා ඔක්කොම ඔක්කොම සෙන් ජෝසප් දිනුනේ මතන්නේ දුනිත් හරි ලකි කැප්ටන් කෙනෙක් රාමනායක සේත් හරි ලකි කෝච් කෙනෙක් ඔගොල්ලෝ හරි ලකි ප්ලේස් රටියක් නේ රයිට් සදීෂ් එනවා අපි සුපර් ටූ මොබඩ් එක කරනවා කවදාද දවසක දැන් අපි ඊළඟ ඉන්ටර්වියු කරද්දි සදීෂ් ඔයා මෙතන නෙමෙයි ඉන්න ඕනේ හරිද ශ්‍රී ලංකා ටීම් එකේ තමයි ඉන්න ඕනේ එතකොට අපි කතා කරාම එන්න හරිද අය බිසි පොඩ්ඩක් එන්න අමාරු කියන්නේ පා හරි ඉතින් කවදාද දවසක අපි ආයි ශ්‍රී ලංකා ටීම් එකේ හම්බෙමු ඉතින් ඔයාට ඒ සඳහා යන අවශ්‍ය ශක්තිය ලැබෙන කියලා ප්‍රාර්ථනා කරනවා මම දැන් ඔයා මේ විදිහට සෙල්ලම් කරලා අනිවාර්යයෙන්ම තව අවුරුදු 3-4ක් යද්දි ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම අපිට බලන්න පුළුවන්කමක් ලැබෙවි ඉතින් දක්ෂ යෝන් අනාගත පිළිබඳ බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් කීඩක තමයි සදීෂ් ශ්‍රාවර්ධන කියලා කියන්නේ අපි අත් එක්ක කතා බහ කළේ ඉතින් සදීෂ් බොහොම ස්තුතියි and good luck god bless you